කාලයකට පස්සේ තවත් එක ලෙසන් එකක් අරගෙන ආවා. ඉතින් ගොඩාක් වැඩ තිබ්බ නිසා ලෙසන් එකක් දාන්න ටිකක් පරක්කු වුණා. සමා වෙන්න ඕනේ මගේ යාළුවෝ ඔක්කොම. අපි අද අලුත් ලෙසන් එකක් බලමු. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී Prepositions ඉංග්‍රීසි භාෂාවේ නිපාත පද ගැන කතා කරා. අපි එතෙන්දී on කියන නිපාතය ගැන දීර්ඝව සාකච්ඡා කරා. අපි on කියන නිපාත පදය භාවිතා වන අවස්ථා 8ක් ගැන එතෙන්දී කතා කරා. අපි අද in කියන preposition එක භාවිතා වෙන්නේ මොන වගේ අවස්ථාවලදීද කියන එක බලමු. එතකොට අපිට in කියන නිපාත පදයේ දාන්නේ කොතෙන්ටද කියලා, වාක්‍යයක කොතෙන්ටද දාන්නේ කියන එක කවදාවත් අමතක වෙන එකක් නැහැ. in කියන preposition එක ප්‍රධාන වශයෙන් use කරන අවස්ථා 7ක් ගැන අද මම ඔයාලට කියලා දෙනවා. මොනවද ඒ? මොනවා හරි එකක් ඇතුලේ කියලා කියනවා නම් in භාවිතා කරනවා. රටක් ගැන කියනවා නම් in භාවිතා කරනවා. විශාල නගරයක් ගැන කියනවා නම් in භාවිතා කරනවා. මාසයක් ගැන කියනවා නම් in භාවිතා කරනවා. ඍතු ගැන කියනවා නම් in භාවිතා කරනවා. වර්ෂයක් ගැන කියනවා නම් අපි in තමයි භාවිතා කරන්නේ. ඒ වගේම දවසක වරුවක් ගැන කියනවා නම් ඒත් in තමයි භාවිතා කරන්නේ. අපි මේ එක එකක් දැන් වෙනම බලමු. ඇතුලේ කියලා කියනවා නම් අපි in කියන preposition එක තමයි ගන්නෙ. බලන්න, the pen is in the drawer. පෑන ලාච්චුව ඇතුලේ තියෙනවා. in the drawer. එතන in කියන preposition එක තමයි අපි අරගෙන තියෙන්නේ ඇතුලේ කියන අදහස නිරූපණය කරන්න. ඒ වගේ in the bag, in the box වගේ ඕනම එකක් ඇතුලේ කියලා කියන්න ඕන වුණොත් අපි in කියන නිපාත පදය තමයි භාවිතා කරන්නේ. දෙවැනි අවස්ථාව රටක් ගැන කතා කරන විට I live in England. මම එංගලන්තයේ තමයි ජීවත් වෙන්නේ. ඒ වගේ ඕනම රටක් ගැන in ශ්‍රී ලංකා, in පාකිස්තාන්, ඒ වගේ ඕනම රටක් ගැන කතා කරනකොට අපි in කියන preposition එක තමයි ගන්නෙ. තුන්වෙනි අවස්ථාව රටක විශාල නගරයක් ගැන කතා කරනවා නම් අපි ඒත් in කියන preposition එක තමයි දාන්නේ. බලන්න, 12 million people live in Tokyo. මෙතන අපි විශාල නගරයක් ගැන, ටෝකියෝ කියන්නේ විශාල නගරයක්. in Tokyo. දැන් ලංකාවේ ගත්තොත් in Colombo, in කලුතර වගේ විශාල නගරවලට අපිට in කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. හතරවෙනි අවස්ථාව මාසයක් ගැන කතා කරද්දී අපිට ඒ මාසෙ ඉස්සරහට in කියන preposition එක යොදන්න පුළුවන්. Tires were changed in February. අපි ටයර් මාරු කරේ පෙබරවාරි මාසේ. ඒ වගේ ජනුවරි, පෙබ්‍රුවරි, මාර්ච් ඒ වගේ කියන මාස 12ටම අපි ඉස්සරහට in කියන preposition එක භාවිතා කරනවා. ඒ වගේ I went there in January. මම එහි ගියේ ජනවාරි මාසේ. ඒ වගේ අපිට ඕනම මාසයකදී කියලා කියනවා නම් අපිට ඉස්සරහට in කියන preposition එක යොදන්න පුළුවන්. පස්වෙනි අවස්ථාව ඍතුවක් ගැන කියනවා නම් අපි දන්නවනේ ඍතු 4ක් තියෙනවා වර්ෂයකට. ස්ප්‍රින්ග්, සමර්, ඕටම්, වින්ටර් කියලා ඍතු 4ක් තියෙනවා. මේ ඕනම ඍතුවක් ගැන කතා කරද්දී අපි ඉස්සරහට in කියන preposition එක යොදා ගන්නවා. Snow falls in winter. සීත කාලයේදී හිම වැටෙනවා. Snow falls in winter. අනිත් වගේ මේ winter, spring, summer, autumn කියන ඕනම ඍතුවක් ගැන කතා කරද්දී අපි ඉස්සරහට in කියන preposition එක භාවිතා කරනවා. හයවෙනි අවස්ථාව වර්ෂයක ඕනම වර්ෂයක් ගැන කතා කරද්දිත් අපිට මේ in කියන preposition එක දාන්න පුළුවන්. I started this business in 1995. ඒ වගේ ඕනෑම වර්ෂයක් අපි වර්ෂය විතරක් කියනවා නම් අපි ඉස්සරහට in කියන preposition එක තමයි යොදාගන්නේ. හත්වෙනි අවස්ථාව තමයි දවසක වරුවක් ගැන කතා කරනවා නම් එක්ක morning එහෙම නැත්නම් afternoon.
අපි එතකොටත් ගන්නේ in කියන preposition එක. I'll call you in the morning. In the morning කියන්නේ දවසක වරුවක්. එහෙම නැත්නම් in the afternoon. හවස. එක්ක උදේ එක්ක හවස. ඒ වගේ මෙන්න මේ අවස්ථා 7ේදී අනිවාර්යයෙන්ම අපිට in කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. මොනවද එහෙනම් මේ අවස්ථා 7? ඇතුලේ, රටක, විශාල නගරයක, මාසයක, ඍතුවක, වර්ෂයක, වරුවක කියන ඔන්න ඔය අවස්ථා 7ේදී අපිට බය නැතුව ඊට පස්සේ in කියන preposition එක යොදා ගන්න පුළුවන්. එහෙමනම් අපි දැන් on භාවිතා කරන අවස්ථාවන් ගැන දන්නවා, in භාවිතා කරන අවස්ථාවන් ගැන දන්නවා. ඒ වගේ අනිත් preposition අපි යොදාගන්නේ මොන වගේ අවස්ථාවන් වලදීද කියන එක මේ වගේම වීඩියෝස් වලින් මම ඔයාලට කියලා දෙන්නම්. එහෙනම් තාමත් මේ NIS EDU කියන channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට like කරන්නත්, යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා.